ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන අවිල්ලා තිනවා තවත් එක අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ඔයාලා හැමෝම වෙනුවෙන්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඒ වගේම තමයි පළවෙනි පාර නම් ඔයා බයිනරි කැම්පස් එකේ වීඩියෝ එකක් බලන්නේ. මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා අපේ channel එකේ අනිත් වීඩියෝස් උත් බලලා ඔයාගේ යාළුවන් එක්ක අපේ channel එක share කරගන්න කියලාත් ඔයාලා හැමෝගෙම ආදරයෙන් ඉල්ලනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට යමු. අද අපි කරන්නේ rise and fall trading strategy එකක්. ඉතින් අපි බලමු මේ rise and fall trading strategy එක කොහොමද කරන්න කියලා. මේ strategy එක කරන්න අපි පාවිච්චි කරනවා LDP analyzer එක. ඉතින් මේ LDP analyzer කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා. අපි කලින් ඉඳන් වීඩියෝස් බලපු කෙනෙක් නම්. ඉතින් මෙන්න මේක තමයි LDP analyzer එක කියලා කියන්නේ. මම මෙන්න මේ LDP analyzer එකේ link එක description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා මෙන්න මේ LDP analyzer එකට මාරු වෙන්න. ඉතින් මේකෙන් බලලා තමයි අපි Deriv platform එකේ trade කරන්නේ. මේකෙදි අපිට අවශ්‍ය market එකේ details ටික ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාව තියෙනවා. අපි මුලින්ම අපේ trading strategy එකේ settings ටික හදාගෙන මේකත් එක්ක කරන්නේ කොහොමද කියලා කතා කරමු. හරි. මේකෙදි ඔයාලට කැමති මාකට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. කැමති මාකට් එකක් කියලා කියන්නේ මෙතන ඔයාලට පේනවා 100, 10, 25, 50, 75 ඒ වගේම bull bear market දෙකත් මෙතන තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට කැමති volatility market එකක් තෝරගන්න කියන එක තමයි මම recommend කරන්නේ. හරි. අපි මෙතනින් volatility 100 index එක select කරගමු. මම මෙතනින් Deriv වලට ඇවිල්ලා synthetic වල volatility 100 index එක තෝරගන්නවා. ඔයාලට මෙතනින් කැමති මාකට් එකක් තෝරගෙන මේ strategy එක කරන්න හැකියාව තියෙනවා. හරි මම මෙතනින් volatility 100 index එක select කරගත්තා. ඊළඟට trading method එක මම කලින් කිව්වා වගේ rise fall කියන trading method එක තමයි අපි මෙතනදී select කරගන්නේ. ඊළඟට duration එක. අද අපි කරන්නේ rise and fall one tick trading strategy එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් duration එක 1 කියලා select කරලා මෙන්න මේ minute කියන එක ticks වලට මාරු කරන්න. හරි. ඊළඟට stake එක. stake එක ගැන නම් හැමදාම කතා කරනවා. ස්ටේක් එක මත තමයි ඔයාගේ ප්‍රොෆිට් එක සහ ඔයා ලොස් වෙන්නේ කීයක්ද කියන එක තීරණය වෙන්නේ. ස්ටේක් එක ඔයා දාගද්දි හැම වෙලේම ප්‍රොෆිට් එක ගැන විතරක් හිතලා දාන්න එපා. හදිසියේ හරි මම ලොස් වුණොත් මට මෙන්න මේ ස්ටේක් එකේ දාන ගාන නැති වෙනවා. ඒ ගැන හැම වෙලේම කල්පනා කරන්න. එහෙම වුණොත් ඔයාට හරියට මේ ස්ටේක් එක මැනේජ් කරගන්න පුළුවන් වෙයි. ප්‍රොෆිට් එක ගැන විතරක් හිතලා ට්‍රේඩ් කරලා ඊට පස්සේ ලොස් එකක් ගියොත් ඒ ලොස් එක රිකවර් කරන්න තවත් වැඩි ප්‍රමාණවල වලින් ට්‍රේඩ් දාන්න සිද්ධ වෙනවා. එතකොට ස්ටේක් එක ගොඩක් වැදගත් ඔයා ඕනම ට්‍රේඩින් මෙතඩ් එකක් කරද්දී. ඊළඟට allow equals කියන එකේ ටික එකක් ඔයා දාගෙන තියාගන්න ඕනේ. හරි. මම මගේ settings ටික හදාගෙන ඉවරයි. ඊළඟට අපි යම් මේක entry එකක් ගන්න කොහොමද කියලා බලන්න. අද මම කරන්නේ one tick rise and fall trading strategy එකක්. මගේ target එක $10යි. හරි. ඉතින් මෙන්න මේ $10 හොයන්න තමයි අපි trade කරන්න යන්නේ. මෙතනදී අපේ trading management එකේ විදිහට තමයි මම stake එක දාගන්නේ. ඒ නිසා මම stake එකත් දාගෙන ඉන්නම් මේක කොහොමද කරන්න කියලා බලන්න කලින් 5:49න් තමයි මට මගේ පළවෙනි trade එක ගන්න තියෙන්නේ. හරි. මම stake එකත් මෙතනින් දාගන්නම්. හරි. අපි බලමු මේකේ කොහොමද trade එකට enter වෙන්නේ කියලා. මේකෙදි ඔයා කරන්න ඕන window දෙකක් වෙනම හදාගන්න ඕන analyze එක සහ අපේ Deriv platform එක. ඉතින් මම analyze එක වෙනම open කරලා තියාගෙන ඉන්නේ. මේකේ link එක මම ආපහු මතක් කරන්නම් description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එකෙන් ගිහලා මේක open කරගන්න. හරි. මම මේ විදිහට analyze එක open කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ BC Deriv market LDP analyzer කියන එක උඩ mouse එක click කරලා මේක පහළට ඇදලා ගන්නවා. ඒකට ඔයාලට පේනවා ඇති මේක වෙනම window එකක් විදිහට ඔන්න ඇවිල්ලා තියෙන්නේ. මම මේක මෙන්න මේ විදිහට පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම අපේ Deriv platform එකත් තියා ගන්නවා. එතකොට අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් මෙන්න මේ platform එකයි Deriv platform එකයි. මේ දෙකම අපිට වෙනම window දෙක තියාගන්න හිටපුවාම lazy trade කරන්න. හරි. ඔන්න ඒකත් හරි. දැන් අපි බලමු මේකෙදි කොහොමද trade එකකට enter වෙන්නේ කියලා. හරි. මේකෙදි trade එකට enter වෙන විදිය හොඳට බලා ගන්න. මොකද එහෙම නැත්නම් මේකෙදි ඔයාට පැටලෙන්න පුළුවන්. හරි. ඒ නිසා හොඳට අහගන්න මේකෙදි trade එකට enter වෙන විදිය.
ඔයාට තියෙන්නේ මෙන්න මේ LDP ඇනලයිසර් එකේ මෙන්න මේ තියෙන ඇරෝස් බලන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට රතු පාට ඇරෝස් 3ක් හැදෙන්න ඕන. ඔන්න එක, ඔන්න දෙවෙනි එක හැදුනා. ඔන්න ඊළඟට තුන්වෙනි එක හැදුනා. රතු පාට ඇරෝස් මෙන්න මේ විදිහට 3ක් හැදුනට පස්සේ මේ තුන්වෙනි එක හැදෙද්දිම ඔයා මෙතනදී දානවා මොන ට්‍රේඩ් එකක්ද? රයිස් ට්‍රේඩ් එකක් තමයි මෙතනදී අපි දාන්නේ. හරි, ෆෝල් ට්‍රේඩ් එකක් නෙමෙයි. රතු පාට 3ක් හැදිච්ච ගමන් ඔයා මෙතනදී රයිස් ට්‍රේඩ් එකක් තමයි දාන්නේ. හරි, මෙන්න මේ වගේ රතු පාට ඇරෝස් 1 2 3යි තුන්වෙනි එක හැදෙනවත් එක්කම ඔයා මෙතනින් රයිස් ට්‍රේඩ් එකක් දාන්න ඕනේ. මේක 1 ටික් ට්‍රේඩ් එකක් තමයි අපි දාන්නේ. මේක ගොඩක් වෙලාවට 5 ටික් වගේ දැම්මොත් එහෙම ගොඩක් වෙලාවට ලොස් වෙන chance එක වැඩි. ඒ නිසා මේක අනිවාර්යයෙන්ම 1 ටික්ම කරන්න. හරි. ඊළඟට මෙන්න මේ වගේ නිල් පාට, මේ නිල් පාට ඇරෝස් 1 2 3යි. නිල් පාට ඇරෝස් 3ක් මෙන්න මේ විදිහට හැදුනට පස්සේ ඔයා පර්චේස් කරන්න ඕනේ මොකද්ද? ෆෝල් ට්‍රේඩ් එකක්. හරි. ඔයා මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකක් පර්චේස් කරනවා. නිල් පාට ඇරෝස් 1 2 3 එක හැදෙද්දිම ෆෝල් ට්‍රේඩ් එකක් පර්චේස් කරන්න ඕනේ. මේකත් අපි 1 ටික් ට්‍රේඩ් එකක් තමයි දාන්නේ. මං හිතනවා දැන් ඔයාට මේක තේරෙන්නේ නැති කියලා කොහොමද කරන්න කියලා. රතු පාට ඇරෝස් 3ක් එක දිගට ආවොත් ඔයා රයිස් ට්‍රේඩ් එකක් පර්චේස් කරනවා. ඒ වගේම තමයි නිල් පාට ඇරෝස් 3ක් එක දිගට ආවොත් ඔයා ෆෝල් එකක් පර්චේස් කරනවා. අමතක කරන්න එපා, වරද්ද ගන්න එපා, පටල ගන්න එපා. මෙන්න මේ නිල් පාට ආවා කියලා රයිස් එකක් නෙමෙයි පර්චේස් කරන්නේ, ෆෝල් එකක් තමයි පර්චේස් කරන්නේ. ඒකට හේතුව අපි 1 ටික් ට්‍රේඩ් එකක් තමයි ගන්නෙ. හරි. අපි මේකෙන් ට්‍රේඩ් කීපයක් දාලා බලමු. මං කලින් කිව්වා වගේ ඩොලර් 10ක ටාගට් එකක් තමයි මං ඇචීව් කරන්න යන්නේ. ඒ වගේම මම අද ට්‍රේඩ් 10ක් දානවා. මෙන්න මේ ට්‍රේඩ් 10 ඇතුළත ට්‍රේඩ් 4ක් ප්‍රොෆිට් කරලා තමයි මෙන්න මේ ඩොලර් 10 හොයන්න යන්නේ. එතකොට මේකෙදි මට ට්‍රේඩ් 6ක් ලොස් වෙන්න පුළුවන්. ට්‍රේඩ් 6ක් 10 ඇතුළත ට්‍රේඩ් 6ක් ලොස් වුණා කියලා මම ලොස් වෙන්නේ නැහැ. මට 4යි 10න් වින් කරන්න තියෙන්නේ. හදිසියෙ හරි මම ට්‍රේඩ් 7ක් ලොස් වුණොත් මගේ මේ සෙෂන් එක මම ලොස් වෙනවා. හරි. අපි බලමු මේකෙන් ට්‍රේඩ් කීපයක් දාලා. හරි. අපි එහෙනම් පළවෙනි ට්‍රේඩ් එක දාන්නයි යන්නේ. 5:49න් තමයි ගන්න තියෙන්නේ. මම මේක මේ විදිහට තියාගන්න. මේක මිනිමයිස් කරලා තියාගමු. හරි. අපි එහෙනම් පළවෙනි ට්‍රේඩ් එක ගමු 5:49න්. තව මේක ට්‍රේඩ් කරද්දී ගොඩක් වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා මෙතන දාලා තියෙන volatility 100 index නම් ඔයා මෙතනින් volatility 100 index එක අනිවාර්යෙන් සිලෙක්ට් කරගන්න ඕන. මොකද ගොඩක් අයට වෙන වැරද්දක් තමයි මෙතන මේ විදිහටම තියෙනවා මෙතන මාකට් එක වෙනස් කරගන්න. එතකොට ඔයා බල්ල ට්‍රේඩ් කරන වෙන මාකට් එකක. ඒ නිසා මෙතනින් අනිවාර්යයෙන්ම volatility 100 නම් දාලා තියෙන්නේ මෙතන volatility 100 index එක සිලෙක්ට් කරගන්න ඕනේ. හරි. ඔන්න මම volatility 100 index එකත් සිලෙක්ට් කරගත්තා. දැන් අපි බලමු ට්‍රේඩ් එකක් දාලා. හරි. ඔන්න මම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. නිල් පාට 3ක් ආවේ. මම ට්‍රේඩ් එකක් දැම්මා. ෆෝල් ට්‍රේඩ් එකක් තමයි දැම්මේ. ඔයාලට පේන්නේ නැති. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි මෙතනදී ප්‍රොෆිට් කරලා තියෙනවා. එහෙනම් මම මෙතනින් මගේ රිසල්ට් එක දාගන්නම්. හරි. ඔන්න දෙවෙනි ට්‍රේඩ් එක දාන්න තියෙන්නේ 3.57න්. මම 3.57න් දානවා. අපේ දෙවෙනි ට්‍රේඩ් එක. හරි. ආයි බලාගෙන ඉමු. මම මෙතනින් ගන්නෙ නැහැ. මොකද මම ලෑස්ති වෙද්දි මෙතන ඇවිල්ලි ඉවරයි. ඔන්න තව එකයි. හරි. ඔන්න නිල් පාට 3ක් ආවා. මම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි මෙතනදී ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි. මම ඒකේ රිසල්ට් එකත් අපේ මැනේජ්මන්ට් එකේ දාගන්නම්. හරි. ඔන්න දැන් ට්‍රේඩ් දෙකක් දැම්මා. මේ ට්‍රේඩ් දෙකම වින් කරලා තියෙනවා. ඒ වගේම තමයි මට තව තියෙනවා ට්‍රේඩ්ස් 8ක්. නේ? බලන්න. මට තව තියෙනවා ට්‍රේඩ් 8ක්. මෙන්න මේ ට්‍රේඩ් 8න් ට්‍රේඩ් දෙකක් තමයි මට වින් කරගන්න තියෙන්නේ. හරි. මගේ විනින් ඇකියුරේට් එක තියෙන්න ඕනේ 125යි. 125ක ඇකියුරේට් එකක් තිබ්බනම් මෙතනින් එහාට මට මේ සෙෂන් එක ලේසියෙන්ම කම්ප්ලීට් කරගන්න පුළුවන්. හරි. 1.74න් තමයි අපේ තුන්වෙනි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. ට්‍රේඩ් 8ක් තියෙනවා. මේ 8 ඇතුළත ට්‍රේඩ් දෙකක් තමයි ප්‍රොෆිට් කරගන්න තියෙන්නේ. 1.74න් ගමු අපි
අපේ තුන්වෙනි ට්‍රේඩ් එක. හරි. ඉතින් මේවා කරද්දී ලොස් වෙන්න පුළුවන්. ට්‍රේඩ් එකක් ලොස් වෙන එක සාමාන්‍ය දෙයක්. ඒ නිසා තමයි අපි මෙතනදී ට්‍රේඩ් 10න් 4ක් වින් කරනවා කියලා හදාගෙන තියෙන්නේ. නැත්නම් අපි 10න් 10න් වින් කරනවා කියන්න එපා. නෑ. ට්‍රේඩ් එකක් ලොස් වෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. ඒ ගැන කලබල වෙන්න එපා. ඔන්න නිල් පාට 1යි, නිල් පාට 2යි, නිල් පාට 3යි මම ෆෝල් එකක් පර්චේස් කරා. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද්ද වෙන්නේ කියලා. හරි. ඔන්න මම කලින් කිව්වා වගේම ලොස් වෙන්න පුළුවන්. හරි. ඒ ගැන කලබල වෙන්නවත් බය වෙන්නවත් එපා. මොකද අපි හරියට අපේ සෙෂන් එක මැනේජ් කරගත්තා නම් ඒ ලොස් වෙන එකෙන් අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි. මම මෙන්න මේකේ රිසල්ට් එක දාගත්තා. තව මට ට්‍රේඩ් 7ක් තියෙනවා. මෙන්න මේ ට්‍රේඩ් 7 ඇතුළත ට්‍රේඩ් දෙකක් තමයි වින් කරන්න තියෙන්නේ. ඊළඟ ට්‍රේඩ් එක 3යි 7.6න් තමයි ගන්න තියෙන්නේ. අපි ගමු 3යි 7.6. හරි. ආයි බලන් ඉමු. ඔන්න නිල් පාට 2යි, නිල් පාට 3යි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි බලාපොරොත්තු වෙච්ච විදිහට ප්‍රොෆිට් කරා. එහෙනම් මෙතෙන්ද ඇවිල්ලා මම දානවා අපේ රිසල්ට් එක. ඔයාලට පේනවා ඇති දැන් ට්‍රේඩ් අපි 4ක් දාලා තියෙනවා. මෙන්න මේ 4න් ට්‍රේඩ් 3ක් අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. එක ට්‍රේඩ් එකක් ලොස් වෙලා තියෙනවා. දැන් මේක ලොස් වුණා කියලා මම කලබල වෙලා බය වෙලා ට්‍රේඩ් කරන්න ගියේ නෑ. මොකද අපි සෙෂන් එක ප්ලෑන් කරන එකේ වැදගත්කම තමයි එතකොට ට්‍රේඩ් එකක් ලොස් වුණා කියලා අපිට කලබල වෙන්න දෙයක් නැහැ, බය වෙන්න දෙයක් නැහැ. අපිට එතනින් එහාට දේවල් ටික ඊළඟට ලස්සනට ප්ලෑන් කරගන්න පුළුවන්. හරි. පස්වෙනි ට්‍රේඩ් එක තමයි මම දාන්න යන්නේ. මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරොත් අපේ සෙෂන් එක මෙතනින් කම්ප්ලීට් වෙනවා. හරි. අන්තිම ට්‍රේඩ් එක අපිට ඩොලර් 1කින් තමයි ගන්න තියෙන්නේ. මම මෙතන ඩොලර් 1කින් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. හරි. මේක අපේ අවසාන ට්‍රේඩ් එක වේවා කියලා ප්‍රාර්ථනා කරමු. රතු පාට යන්නේ. මේක ආපහු නිල් පාට වෙන්න ඕන. ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න නම් හරි. ඔන්න නිල් පාට 1යි, නිල් පාට 2යි, නිල් පාට 3යි. ඔන්න අපි ෆෝල් ට්‍රේඩ් එකක් පර්චේස් කරා. අපි බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. එහෙනම් මෙතෙන්ද ඇවිල්ලා අපේ රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක ලොස් වුණා කියලා. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති ට්‍රේඩ් 5ක් අපි කම්ප්ලීට් කරලා තියෙන්නේ. මට තව එක ට්‍රේඩ් එකයි ප්‍රොෆිට් කරන්න තියෙන්නේ. මොකද හිතෙන්නේ ට්‍රේඩ් 5ක් ඇතුළත එක ට්‍රේඩ් එකක් ප්‍රොෆිට් කරගන්න බැරි වෙයිද? අපි බලමු. 2.04න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. අපි 2.04න් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. හරි. අපි බලමු ඊළඟ ට්‍රේඩ් එක. ඔන්න රතු පාට එකක් ආවා. රතු පාට 2යි, රතු පාට 3යි. අපි මෙතනදී රයිස් ට්‍රේඩ් එකක් පර්චේස් කරා. හරි. ඔයාලට පේනවා ඇති එන්නේ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේකේ රිසල්ට් එක දාගන්නම්. ට්‍රේඩ් 6ක් ඇතුළත අපේ ට්‍රේඩ් 4 ප්‍රොෆිට් කරගන්න අපිට පුළුවන් වුණා. මම බලාපොරොත්තු වෙච්ච ඩොලර් 10 මට මෙතනදී ඇවිල්ලා තියෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකෙන් අපේ ට්‍රේඩින් සෙෂන් එකක් කම්ප්ලීට් කරන්නේ. මම හිතනවා මේ ස්ට්‍රැටජි එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. අමාරු ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් නෙවෙයි. ඔයාලට තියෙන්නේ LDP ඇනලයිස් එකත් එක්ක බලලා ඒකට අදාළව ට්‍රේඩ් එක මේ කියලා දීපු විදිහට ගන්න විතරයි. හරි. මේකෙදි තව ඔයාලට මේකේ තියෙන ඇකියුරේට් එක වැඩි කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. මාකට් එකේ ඕවරෝල් ට්‍රෙන්ඩ් එක බලන්න. ඕවරෝල් ට්‍රෙන්ඩ් එක බලලා ඒ අදාළ ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකට විතරක් ට්‍රේඩ් කරන්න පුළුවන් ඔයාට. එහෙම වුණොත් එහෙම ඔයාට මේකේ ඇකියුරේට් එක තවත් වැඩි කරගන්න පුළුවන්. හරි. මම හිතනවා මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. අමාරු ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් නෙවෙයි. ඉතින් මේ LDP ඇනලයිස් එකේ ලින්ක් එක මම දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා මෙන්න මේ LDP ඇනලයිස් එක පාවිච්චි කරන්න.
ඒ වගේම තමයි මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරන්න. මොකද එහෙම වුණොත් ඔයාට මේ වගේ තවත් දාන වීඩියෝස් අලුත් trading strategies වෙන්න පුළුවන්, psychology පැත්ත හදාගන්න දේවල් වෙන්න පුළුවන්. ඒ හැම දෙයක්ම අපේ channel එක through ඉගෙන ගන්න පුළුවන් අනිත් අයට වගේම. ඒ නිසා අනිවාර්යෙන් ඔයා අපිව subscribe කරන්න. ඒ වගේමයි මේ වීඩියෝ එකෙන් ඔයා දෙයක් ඉගෙන ගත්තා නම් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක හොඳයි කියලා ඔයාට හිතෙනවා නම් ඔයාගේ යාළුවන් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් අපේ කමියුනිටි එකට ජොයින් වෙන්න අපේ Telegram group එක හරහා. ඉතින් Telegram group එකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. ඔයාට පුළුවන් අපේ group එකටත් join වෙන්න. එහෙනම් මොකද හිතන්නේ මේ ස්ට්‍රැටජි එක ගැන? අනිවාර්යෙන් comment එකක් දාලා යන්න. වීඩියෝ එකට like කරලා යාළුවන් එක්ක share කරගන්න. ඔයාගේ trading වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.